Eco Bricks එහෙමත් නැත්නම් Terra Bricks සම්බන්ධව තවත් අලුත් වීඩියෝ එකකට ඔයගලන් හැමදෙනෙක්ම බොහොම ආදරෙන් ගෞරවයෙන් පිළිගන්න ගමන් ගොඩක් අය මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා හිටියා නම් ඔබ දන්නවා මම මේ සම්පීඩිත ස්ථායීකාරක පස් ගඩොල් සම්බන්ධව ඔබට විශාල වීඩියෝ ප්‍රමාණයක් අරගෙන ආවා. මේවත් එක්ක ගොඩක් අය මගෙන් කමෙන්ට් කරා, කෝල් කරලා ප්‍රශ්න අහුවා, විවිධ ප්‍රශ්න අහන්න ගත්තා. හැබැයි ඔබට මතක ඇතුවම කියන්න ඕන කාරණාව තමයි මම මේ ගඩොල් විකුණන කෙනෙක්වත් නිෂ්පාදකයෙක්වත් වෙලෙන්දෙක් හෝ අතරමැදියෙක් නෙවෙයි. ඒ හින්දා මගෙන් මේ ගඩොල් ගැන අහුවට හෝ මේ ගඩොලක් කීයද එහෙම නැත්නම් මේක ගන්න තියෙන්නේ කොහෙන්ද වගේ අහුවාම පොදු උත්තරයක් තමයි මට දෙන්න තියෙන්නේ. විශේෂයෙන්ම මතක් කරන්න ඕන මේ Terra Bricks එහෙම නැත්නම් Eco Bricks ගන්න ඔබට ඔබගේ ප්‍රදේශය පිළිබඳව මේ නිෂ්පාදකයන් සම්බන්ධව දැනගන්න ඕන නම් ඔබ කරන්න ඕන හොඳම දේ තමයි ශ්‍රී ලංකා ඉංජිනේරු පර්යේෂණ ආයතනයෙන් විමසීමක් කරන්න. යාළගේ මේ සම්බන්ධව ලයිස්තුවක් තියෙනවා. මෙන්න මේ ලයිස්තුවෙන් ඔබට පුළුවනි ඔබගේ ප්‍රදේශයට අදාළව මේ නිෂ්පාදකයන් තෝර බේර ගන්න. හරි. ඊළඟට මේ ඉදිරියෙන් පවතින නිවසක්. එතකොට මේ වීඩියෝ එක කරන්න හේතුව ගොඩක් අය අහලා තිබුණා මේකේ අවසාන මේ ෆිනිෂින් එක සම්බන්ධව. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට මේ පස් ස්ථායීකාරක සම්පීඩිත පස් ගඩොල් වලින් මේ බිත්ති නිම කරලා ඊට පස්සේ මේකේ මේ කුස්තුර අතරට මේ පොටි සාමාන්‍ය අපි දන්න පොටි ඇදලා ඊට පස්සේ ෆිලර් ගාගෙන ගියපු අවස්ථාවක්. ඉතින් මේ වීඩියෝ එකක් මේ විදිහට ඔබට ගේන්න පරක් වුණෙත් මේ වගේ අවස්ථාවක් මේ නිවසක් තියෙන තැනක් හොයාගන්න මට ටිකක් කල් ගියා. ඉතින් මම කිව්වනේ මම මේ ගඩොල් නිෂ්පාදකයෙක් නෙවෙයි කියලා. ඉතින් ඒ හින්දා තමයි මෙතන මේ වගේ අවස්ථාවක් අහු වෙනකන් හිටියා මම ඔබට මේ වීඩියෝ එක අරගෙන එන්න. ඉතින් ඔන්න ඒ අවස්ථාව උදා වුණාම තමයි අද වීඩියෝ එක අරන් එන්න තීරණය කරේ. මොකද මේවා උදාහරණ සහිතව ඔබට පෙන්වන්න ඕන නිසා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ අවස්ථාවක්. මම මේක ඇතුළටත් ගිහිල්ලා ඔබට පෙන්වන්නම් විවිධ තත්ත්වවලදී. එතකොට මේකේ කුඩු හැලෙන්නේ නැද්ද? පාට වෙනස් වෙන්නේ නැද්ද? මේ පස් දිය වෙන්නේ නැද්ද වගේ ප්‍රශ්න වලට ඔබට උත්තර හම්බ වෙවි. ඉතින් දැන් ඔබට ඊළඟට එන ගැටලුව මම කියන්නම්. දැන් මමම කලින් කිව්වා මේක වියදම් අඩුයි බොහොම හොඳයි කියලා යම් රෙකමෙන්ඩේෂන් එකක් දුන්නා ඔබට. ඉතින් මේකෙදි ඊළඟට දැන් ඔබ අහවි එහෙමනම් දැන් ඔයා කියන්නේ මේකේ තින්ත ගන්නද කියලා. ඉතින් අවශ්‍ය කෙනෙකුට තින්ත ගාලා පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් තව කෙනෙකුට අවශ්‍ය නම් මේක ගඩොල් ඒ පස් ගඩොල් විදිහට ස්වාභාවික පෙනුම සහිතව තියාගන්න කිසි ගැටලුවක් නැහැ. නියමිත දැන් ගොඩක් අය මේකේ චෝදනා නගලා තිබුණා, කමෙන්ට් කරලා තිබුණා. මම ගයක් හැදුවා දැන් අවුරුදු 10ක් වෙනවා මේ වෙනකොට ගඩොල් වල කුඩු හැලෙනවා, කෑලි කෑලි වැටෙනවා කියලා. ඉතින් ඒ ප්‍රශ්නේ වෙන්නේ නියමිත අනුමත ප්‍රමිතීන්ට මේ ගඩොල නිර්මාණය නොකරොත් නිෂ්පාදකයාගේ යම් යම් නිෂ්පාදන දෝෂ හින්දා තමයි මේක මේ විදිහට සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් මේකට එහෙම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් දැන් මේ ගෙයි අයිතිකාරයා මේක තෝරගෙන තියෙනවා මේ පස් පාටින් නෙවෙයි. එයාට කැමති පාටක් මම දන්නේ නැහැ මේ මොහොතේදී මේ ෆිලර් ගාලා තියෙන්නේ. ඉතින් මේ ෆිලර් වලින් පස්සේ මොනව පාට ගාවිද කියලා මොකද ඔහු නැහැ මේ අවස්ථාවේදී මෙතන මට වීඩියෝ කරන අවසරය විතරයි හම්බුනේ. ඉතින් දැන්ට මේ ෆිලර් ගාලා ඉවර කරලා තියෙනවා. ඉතින් කැමති වර්ණයක් මේකේ ගා ගන්න පුළුවන්. ඒකට ස්වාභාවික වර්ණ තියෙන ඔය earth colors මේකේ ගෑවත් එතකොටත් මේ ගඩොල් වර්ණයේ විදිහටම පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් මගේ මේ පිටිපසින් ඔබට පේන බිත්තිය තව දුරටත් වැඩ නිම කිරීම සඳහා තියෙන බිත්තියක්. ඒ කියන්නේ අපි සාමාන්‍ය විවහාරෙදි කිව්වොත් මේ අමු ගඩොල් වගේ තත්ත්වයක් තියෙන. ඒ කියන්නේ මේ ගඩොලේ සාමාන්‍ය ස්වාභාවික පෙනුම තියෙන. ඉතින් මේ පෙනුම අපිට ඕන විදිහට වර්ණ ගන්නවලා වර්ණ ගැන්වීමක් කරන්න පුළුවනි. අර ඔබට කලින් මම පෙන්නපු බිත්තිය විදිහටම යම් ෆිලර් ආලේප කරලා තින්ත ආලේප කරලා. එහෙම නැත්නම් මේක මේ විදිහටම තියන්න පුළුවන් කියලා මම කලිනුත් ඔබට කියලා තියෙනවා. එතකොට මේ උඩින් ඔබට පේනවා ඇති පැහැදිලිද මන් දන්නේ නැහැ මේ අවස්ථාවේදී මේ උඩ බීම් දාද්දී යම් විදිහකින් මේ බිත්තිය මේ සිමෙන්ති වැක්කිරලා තියෙනවා. මෙන්න මේ වගේ අවස්ථාවවලදීත් මේක හූරලා ඉවත් කරාම යම් පාරවල් හිටින්න පුළුවන්. ඒ වගේ ගැටලුකාරී තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. එතකොට මේකේ යම් වර්ණයක් ආලේප කරාම හෝ ෆිලර් ආලේප කරලා නැවතත් ස්වාභාවික වර්ණයම ආලේප කරත් කිසි ගැටලුවක් නැහැ. ඔබට ස්වාභාවික තත්ත්වයන් ආරක්ෂා කරගන්න පුළුවන්. මේකේ වාසිය ඇත්තටම කපරාරුවක් අවශ්‍ය නොවීම.
ඊළඟට මගෙන් තවත් බොහෝ දෙනෙක් ප්‍රශ්න කරා මේකේ මේ වයරින් එක සම්බන්ධව මේකේ යම් ගැටලු සාගත තැන් තියෙනවද කියලා මේ වයරින් එකේදී වයරින් කරන්න ගියාම ඉතින් මේ තියෙන්නේ ඔබට පැහැදිලි ඇති මේ වැඩ භාගයට නිම වුණු ස්විච් බොක්ස් එකක් එහෙම නැත්නම් සන් බොක්ස් එකක් හයි කරපු දණක්. ඉතින් දැන් මෙතන පේනවා ඔබට මනා නිමාවකින් යුතුව මේ වැඩ ඉවර වෙලා තියෙනවා. ඉතින් මේක වැඩ ඉවර වුණාම තින්ත ගාලා ඉවර වුණාම මීටත් වඩා හොඳින් මේක තියේවි. ඒ කියන්නේ අපි සාමාන්‍ය දන්න ඔබට පුරුදු බ්ලොග් වල එහෙම නැත්නම් සාමාන්‍ය රතු ගඩොල් බිත්තියකින් වැඩ නිම වෙලා කපරාරු කරලා ගත්තට පස්සේ වගේම මෙතනත් මේකේ කිසි ගැටලුවක් නැතුව තියෙනවා. ඉතින් මේකේ ඇත්තටම කපරාරුවක් නැහැ. කපරාරුවක් නැති වුණා කියලා මේකේ ගැටලුවක් නැහැ. ඉතින් ඔන්න මේ ප්‍රශ්නටත් මම හිතනවා ඔබට හොඳටම උත්තරයක් හම්බුණා කියලා. දැන් ඔබට මේ පේන්නේ සම්පූර්ණයෙන්ම වෙනත් වර්ණ ගන්වන්නේ නැතුව වැඩ ඉවර කරපු බිත්තියක්. එතකොට මේ කුස්තුර මේ වර්ණයෙන්ම පුරවලා හදලා තියෙනවා. මෙන්න මේ විදිහටත් සම්පූර්ණයෙන්ම මේ වැඩ නිම කරන්න පුළුවනි. මම ඔබට කලිනුත් කිව්වා මේකේ මේ ගඩොල් නිර්මාණයේදී නිෂ්පාදනයේදී નિયમિત ප්‍රමිතියෙන් තොරව මේ ගඩොල් නිෂ්පාදනය කරොත් යම් නිෂ්පාදකයෙක් ඔබ ඒ ගඩොල් මිලදී ගත්තොත් අන්න එතෙන්දී තමයි ඔබ මේ යම් ගැටලුවකට මුහුණ දෙන්නේ. කාලයක් යද්දී මේ ගඩොල් වල කුඩු හැලෙන්න කැට ගැලවෙන්න පටන් ගන්නවා. ඉතින් ගොඩක් අය කමෙන්ට් වල තිබුණේ ওই තත්ත්වය. ඉතින් මේ එහෙම නොවෙච්ච බිත්තියක් මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට නිවැරදි තාක්ෂණයෙන් යුතුව නිර්මාණය කරපු ගඩොල් භාවිතා කරනවා නම් ඔය කියන ගැටලුව ඇති වෙන්නේ නැහැ. ඇත්තටම ඒකේ තියෙන්නේ මේ තාක්ෂණයේ වරදක් නෙවෙයි. මේ නිෂ්පාදකයන් අධික ලාභ ලබා ගැනීම සඳහා નિયમિત ප්‍රමිතියෙන් යුතුව මේ ගඩොල් නිර්මාණය නොකිරීම. ඔන්න එහෙමනම් මේ බිත්තිය දැක්කහම ගොඩක් අයට අර තිබිච්ච ගැටලු සෑහෙන දුරකට निराකරණය කරගන්න පුළුවන් වෙනවා කියලා මම හිතනවා. මේ තියෙන්නේ යම් ආලේපනයක් මේකේ ගාලා තියෙනවා. මේ ගඩොල්ලේ වර්ණයෙන්ම මේක වර්ණ ගන්නවලා තියෙනවා. එතකොටත් අර මේ පතුරු ගැලවීම කුඩු හැලීම් කියන තත්ත්වය බොහෝ දුරට අඩු කරගන්න නැති කරගන්න පුළුවන්. නමුත් මේ ස්වාභාවික වර්ණයම ආරක්ෂා කරගෙන වර්ණ ගන්නපු බිත්තියක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ බිත්තියත් මම හිතනවා අර ඇත්තට මම පෞද්ගලිකව විශ්වාස කරනවා අර මම ඔබට කලින් පෙන්නපු මේ වෙනත් වර්ණයක් ගන්නවන්න අර මේ ෆිලර් ගාලා සුදු ආලේප කරගෙන යන තත්ත්වයට වැඩිය මේක ස්වාභාවික තත්ත්වෙන් ගොඩක් ඉහළ අගයක තියෙනවා කියලා. ඉතින් මේ වගේ නිවසක් ඉදි කරන්න බොහෝ අය තීරණය කරන්නේ මේ පරිසර හිතකාමී බවත් මූලික කරගෙන. ඒ වගේමයි ඔබගේ ආර්ථිකයටත් විශාල වාසියක් මේකෙන් ඇති වෙනවා. ඇත්තටම මේ වියදම ගොඩක් අඩුයි. සාමාන්‍ය ප්‍රමාණයක ගයක් හදන සිමෙන්ති කොට්ට 10ක් විතර තමයි මේ බැමි බඳින්න අවශ්‍ය වෙන්නේ. ඉන් එහාට ගියහම මේකට මේ කපරාරු කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට වැඩේ නිම කරලා මේ ගෙදරක වැඩ නිම කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් ඔබට පෙන්වුවේ මේ අවස්ථාවන් දෙකක්. මීට කලින් ඔබ දැක්කේ මේ තව ඉදිරිමින් පවතින නිවසක්. මේ සම්පූර්ණ වැඩ කරපු නිවසක වැඩ ඉවර කරපු නිවසක බිත්තියක් ඉදිරියේ තමයි මම ඉන්නේ. එහෙමනම් මම හිතනවා මේ වීඩියෝ කිනුත් ඔබගේ දැනුමට යමක් එකතු කරන්න මට පුළුවන් වෙන්නේ නැති කියලා. ඔබ නව නිවසක් ඉදි කරනවා නම් බොහෝ අයට මේ සම්බන්ධව මේ වෙනකොට ගැටලු තියෙනවා. මොකද රටේ ආර්ථිකයත් එක්ක නව නිවසක් ඉදි කිරීම කියන එක යම් විදිහකින් බොහෝ අයට හීනයක්. ඉතින් මම හිතනවා මේක යම් විදිහක හොඳ විසඳුමක් ඔබගේ නව නිවස ඉදි කිරීම සඳහා ඔබ මේ විදිහට සම්පීඩිත ස්ථායීකාරක පස් ගඩොල් එහෙම නැත්නම් කම්ප්‍රෙස් ඉකෝ බ්‍රික් නැත්නම් ටෙරා බ්‍රික් කියලා අපි හඳුන්වන මෙන්න මේ ගඩොල් විශේෂය තෝරගත්තා නම් ඔබට ඉතාමත් ආකර්ශනීය දැකුම් කළු නිවසක් ඔබට ඉදි කර ගන්නට හැකියාව ලැබේවි කියලා. එහෙමනම් අද වීඩියෝ එකත් මෙතනින් ඉවරයි. වීඩියෝ එක හොඳ නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එක ගැන ඔබට හිතෙන හැඟෙන දේ කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාගෙන යන්න. එහෙමනම් තවත් මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙන බලාපොරොත්තුවත් එක්ක මම ගිහිල්ලා එන්නම්.